මේ වීඩියෝ එකෙන් බලමුද කොහොමද ඔයාලගේ YouTube, Facebook, Instagram වගේ social media app වල තියෙන වීඩියෝ කොහොමද ඔයාලගේ ගැලරි එකටම සේව් කරගන්නේ කියන එක. හරි, ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාලා Play Store එකට ගිහලා සර්ච් කරන්න ඕන Black Hole කියලා. Black Hole කියලා සර්ච් කරලා මේ ඇප් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මෙහෙම ඉන්ස්ටෝල් කරගෙන මේ විදිහට ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතනින් බැක් වෙලා යනවා මගේ Facebook එකට. මම Facebook එකට ගිහලා මේ විදිහට රීල් එකක් බලනවා. මේ රීල් එකේ ලින්ක් එක මම මේ විදිහට කොපි කරගන්නවා. එහෙම කොපි කරගෙන මම මෙතනින් බැක් වෙලා මම යනවා Black Hole app එකට. මෙහෙම Black Hole app එකට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කළු පාට බෝලයක් තියෙනවා. මං ඒ කළු පාට බෝල උඩ ටච් කරනවා. එතකොට එතන මං බලපු Facebook reel එකේ ලින්ක් එක කොපි වෙනවා. එහෙම කොපි වෙලා ඔයාලට පල්ලෙහාන් බලා ගන්න පුළුවන් ඒ රීල් එක ඩවුන්ලෝඩ් වෙනවා. මෙහෙම ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මම මෙතනින් බැක් වෙලා මගේ ගැලරි එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ගැලරි එකේ මං ඒ බලපු වීඩියෝ එක මේ විදිහට සේව් වෙලා තියෙනවා. හරි, එහෙනම් ඔයාලට තවත් මේ වගේ වටින වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා දැන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් වීඩියෝ එකට like එකකුත් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවෙක් මේ ගැන දන්නේ නැත්නම් ඒ යාළුවාටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියන ගමන් අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න, හැමෝටම ජය වේවා.